මේ වීකෙන්ඩ් එකේ ලෙක්චර්ස් ඉවර වෙලා දවල්ට කන්න තැනක් හොය හොය ඉද්දි අපිට හම්බුණා ඩොමිනෝස් එකේ 399 ලන්ච් කොම්බෝ ඔෆර් එක. අපි ඒකෙන් ඕඩර් කරේ ඩබල් චිකන් රයිස් එකකුයි චීස් අනියන් රොස්ටිස් එකකුයි. රයිස් එකෙන් නම් අපිට පෙප්සි එකකුත් හම්බුණා. අපි කාලා එතනින් ටිකක් දුරට යනකොට අපි දැක්කා රිස්බරි එකේ කැෆේ ට්‍රක් එක. අපි කැෆේ ට්‍රක් එකට ටිකක් ලං වෙද්දි වොෆල්ස් සුවඳක් ආවා. ඉතින් අපි දෙන්නත් එක්ක වොෆල්ස් try කරන්න කියලා හිතාගෙන ගියාට ඒගොල්ලන්ට ඔඩර්ස් ගොඩක් තියෙනවා නිසා කිව්වා ටික වෙලාවක් යනවා කියලා. ඉතින් අපි දෙන්නත් චීස් චොක්ලට් ඩ්‍රින්ක් එකකුයි ඉට්ලි එකකුයි අරගෙන ආවා. ඊළඟ දවසේ තිබ්බ කම්මැලිකමත් යන්නත් එක්ක කියලා අපි දෙන්න ෆිල්ම් එකක් බලන්න ගියා. මේ තරිඳු මේ මෙහෙම කරලා බලහන් උන්ට මුත්තරා බර හැදෙනවා. ෆිල්ම් එක බලලා ඉවර වෙද්දි අපි දෙන්නට ගොඩාරියක් බඩගිනි. ඉතින් අපි දෙන්නත් එක්ක එලයිට් එකට ගිහිල්ලා හොඳට බඩ පිරෙන්න කෑවා. ඔන්න ඔය විදිහට තමයි අපි මේ වීකෙන්ඩ් එක ස්පෙන්ඩ් කරේ.